දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. අද අපි මේ වීඩියෝ එකකින් කතා කරමු අවුරුද්දට අඩු බබාලට ඇයි ලුණු සහ සීනි දෙන්න හොඳ නැහැ කියන්නේ. ඉතින් අපිට සෞඛ්‍ය අංශ වලින් අනිවාර්යයෙන්ම කියනවා චූටි බබෙක්ට කෑම පටන් ගන්න හදනකොට කීයටවත් ලුණු නම් දෙන්න එපා, සීනි දෙන්න එපා කියලා. මේ කතාව ඇත්තද? ඔව්, ඇත්තම ඇත්ත. අපි අපේ බබාලට අවුරුද්දක් යනකම් සීනි සහ ලුණු දෙන්න හොඳ නැහැ. අපි මුලින්ම බලමු ඇයි බබාට ලුණු දෙන්න හොඳ නැහැ කියන්නේ කියලා. ඇත්තටම විද්‍යාත්මකව බබාට ලුණු දෙන්න හොඳ නැහැ කියලා කියන්නේ බබාගේ වකුගඩු වලට මේ ලුණු වල තියෙන සෝඩියම් සහ ෆ්ලෝරයිඩ් අයන කාර්යක්ෂමව පෙරා ගැනීමේ හැකියාවක් නැහැ. ඒ නිසා මේ ලවණ බබාගේ ශරීරයට එකතු වෙන්න පුළුවන්. ඉතින් අවසානයේදී වෙන්නේ බබාගේ රුධිර පීඩනය වැඩි වෙන්න පුළුවන්. ඊට පස්සේ බබාට වකුගඩු ආබාධ ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි බබාට අවශ්‍ය ප්‍රමාණයට වඩා ලුණු ලැබුණොත් ඒක බබා ටිකක් ලොකු වෙනකොට බබාට ඉක්මනට ඔස්ටියෝපොරෝසිස් වගේ රෝග ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ ශ්වසන ආබාධ ඇති වෙන්න පුළුවන්. ඒ වගේම හෘද රෝග ඇතිවීමේ අවදානමක් තියෙනවා. ඉතින් මේ නිසා බබා කන්නේ නැහැ. ඒ නිසා මම ලුණු චුට්ටක් එකතු කරනවා කියලා ඔයාලා ලුණු චුට්ටක් බබාට එකතු කරොත් වෙන්නේ බබාට අවශ්‍ය ප්‍රමාණයට වඩා ලුණු ප්‍රමාණයක් ලැබිලා මේ වගේ රෝග ආබාධ වලට ගොදුරු වීමේ අවදානමක් බබාට ලැබෙන එක. ඉතින් ඒ නිසා කොයි වෙලාවකවත් ලුණු එකතු කරන්න එපා. බබාට අවශ්‍ය ලුණු ප්‍රමාණයක් තියෙනවා, ඉතා සුළු ප්‍රමාණයක්. ඉතින් මේ ප්‍රමාණයන් බබාට මව්කිරි වලින් ලැබෙනවා. ඒ නිසා අපි අමතරව බබාට ලුණු දීමේ කිසිම අවශ්‍යතාවයක් නැහැ. දැන් මෙතනදී ගොඩාක් අය කියන දෙයක් තමයි ඇයි බබාට ලුණු දෙන්නේ නැත්තේ? දැන් අපි කොහොමද ලුණු නැතුව කෑමක් කන්නේ? ඉතින් චූටි බබෙක්ට කොහොමත් කන්න බෑනේ. ඉතින් බබා කන්නේ නැත්තේ ඔය ලුණු දෙන්නේ නැති නිසා. ගොඩක් වෙලාවට චූටි බබෙක් කන්නේ නැති වුණාම ගොඩක් දෙනෙක් කියනවා ලුණු චුට්ටක් දාලා දෙන්න ඕකට, එතකොට බබා කයි. ඔන්න ওই වගේ කතා. ඉතින් මේවා අපි හැමෝටම ඇහෙන කතා. දැන් ඔයාලා හිතන්න චුට්ටක් බුද්ධිමත්ව මේ දේ තේරුම් ගත්තොත් ඔයාලට හොඳට පැහැදිලි වෙවි. දැන් මාස 6ක්ම බබා බොන්නේ මව්කිරි විතරයි. වෙන කිසිම දෙයක් අපි බබාට දෙන්නේ නැහැනේ. එතකොට බබාගේ ඔළුවේ ලුණු කියලා රසක් නැහැ. බබාගේ දිවට කවදාවත් ලුණු රස දැනෙලා නැහැ. එයා දන්නේ මව්කිරි වල රස විතරයි. දැන් මම එයාට බෙරි බත හදලා දෙනවා. හැබැයි මම ලුණු දාන්නේ නැහැනේ කොහොමත්. ඉතින් එයා හිතනවා මේ කෑමේ රස මේක. එතකොට මෙයා ලුණු හොයන්නේ නැහැ. චූටි බබෙක් කීයටවත් ලුණු නැති නිසා මම කන්නේ නැහැ කියන තත්වෙට එන්නේ. එයා ලුණු රස දන්නේ නැහැනේ. ඉතින් ඒ නිසා එයා ලුණු රස හොයන්නේ නැහැ. ඒ නිසා ඔයාලා එයාට ලුණු නැතුව දෙන්න. එයා ඒක කනවා. ඉතින් බබාලා කන්නේ නැති එකට හේතුව ලුණු නෙවෙයි. සමහර විට එයාට කැලි ගතියක් තියෙන පුළුවන්. සමහර ඉතින් මව්කිරින් මේ බබෙක්ට එකපාරට අපිට ඝන ආහාර කොහොමත් උරු කරන්න අමාරුයි. මේ දේවල් නිසා කන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා කොයි වෙලාවකවත් කන්නේ නැත්තේ ලුණු නැති නිසා කියන වැරදි මතයේ ඉන්න එපා. සහ මේ නිසා ලුණු චුට්ටක් දාලා දෙන්න හදන්නත් එපා. දැන් අපි බලමු බබාට ඇයි සීනි දෙන්න හොඳ නැත්තේ කියලා. දැන් අපි දන්නවා බබාලා චූටි බබාලා සාමාන්‍යයෙන් හරි ආසෙන් සීනි කන. දැන් අපි චූටි අවුරුද්දට අඩු බබෙක්ට සීනි දුන්නාම වෙන්නේ එයා ඉතින් ওই රසට හරි කැමති වෙනවා. ඊට පස්සේ ඉතින් අපිට තව අලුත් රසයන් එයාට හඳුන්වලා දෙන්න බැරි වෙනවා. එයා මේ සීනි රසම හොයන්න ගන්නවා. දැන් අපි බැලුවොත් ඔය චොක්ලට් එකක් පැණි රස දෙයක් සාමාන්‍යයෙන් අපි චූටි බබෙක්ට දුන්නාම මං කියන්නේ අවුරුද්දට වැඩි බබෙක්ට උනත් මේ සීනි වලින් මොලේ සෛල තෘප්තිමත් කරනවා හරි ඉක්මනට. එතකොට වෙන්නේ දැන් මගේ බඩ පිරিলা කියන මැසේජ් එක යනවා අපේ මොලේට. දැන් එතකොට බබාගේ බඩ පිරෙනවා. ඉතා සුළු ප්‍රමාණයකින් පැණි රස ආහාර බබාගේ බඩ පිරෙනවා. ඊට පස්සේ බබා කන්නේ නැහැ. ඉතින් අවුරුද්දට අඩු බබෙක්ට උනත් එහෙමයි. ඉතින් අවුරුද්දට අඩු බබෙක්ට නම් කොයි වෙලාවකවත් සීනි ලබා දෙන්න එපා. මොකද ඒක බබාගේ අනාගතයට හොඳ නැහැ. දැන් අපි බැලුවොත් සීනි බබාට චූටි කාලෙම දෙන්න පටන් ගත්තොත් ලොකු වෙනකොට ඉතා ඉක්මනින් බබා දියවැඩියාවට ලක් වෙන්න පුළුවන්. අධික තරබාරුකම, ඒ වගේම ඉතින් දාත් නරක් වීම වගේ ප්‍රශ්න වලට ලක් වෙන්නත් පුළුවන්. අනිත් එක විශේෂයෙන්ම බබාගේ ප්‍රතිශක්තිය දුර්වල වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ නිසා බබාට සීනි දෙන්න එපා. ඉතින් සීනි අඩංගු කිසිම ආහාරයක් බබාට දෙන්න එපා. ඒ වගේම විශේෂයෙන්ම දැන් සමහර අය මේ සීනි දෙන්න එපා කිව්වහම පැණි රස දෙන්න එපා කියන සමහර පැණි රස පළතුරුත් නොදී ඉන්නවා. ඇත්තටම මෙහෙම නෙවෙයි. බබාට පළතුරු අනිවාර්යෙන් අවශ්‍යයි. ඉතින් මේ අපි හිතනවානේ සීනි වල තියෙන පැණි රස බබාට දුන්නොත් බබා ආස වෙයි කියලා. ඉතින් ඔයාලා පළතුරු දෙන්න. පළතුරු වල පැණි රස ඕනි තරම් තියෙනවා. ඉතින් ඒ වයින් බබාට හානියකුත් නැහැ. බබා ආසාවෙන් කනවා. ඉතින් ඒ නිසා ඒ වගේ
පළතුරු ඇති තරම් බබාට දෙන්න. හැබැයි සීනි නම් දෙන්න එපා අවුරුද්දක් යනකම්. ඉතින් අවුරුද්දෙන් පස්සේ අපිට පුළුවන් සීනි ලුණු චුට්ට බබාට දීලා බබාට ඒ රසවලුත් හඳුන්වලා දෙන්න. ඉතින් මම හිතනවා මගේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වේවි කියලා. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් අපි ආයෙත් දවසක ඔයාලව හමු වෙනවා.